හරි අතක් බලමු. අඩුම මිල්ට ගන්න පුළුවන් කාර් එලාම් සිස්ටම් එකක් ගැන. ඉතින් මේක මම ලංකාව ඇතුළත මිලදී ගත්තේ. ඉතින් මම මේක මිලදී ගත්ත විස්තර වීඩියෝ එක අවසානයේදී කියන්නම්. ඉතින් මේක තමයි කාර් එලාම් සිස්ටම් එක. ඉතින් මේක පුළුවන් අපේ වාහනවල ගොඩක් වාහනවල සිකියුරිටි සිස්ටම් නැහැ. ඉතින් මේකෙන් අපිට වාහනේට සිකියුරිටි සිස්ටම් එකක් හයි කරගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්නම් කොහොමද තනියම ගෙදරදී සිකියුරිටි සිස්ටම් එක වාහනේට හයි කරගන්න කියලා. ඉතින් මේ ලොකු දේවල් නෙමෙයි. හරි අපි වැඩි කතා නැතුව වීඩියෝ එක බලමු කොහොමද මේක සෙට් කරගන්න කියලා. ඉතින් මේක තමයි බොක්ස් එක. මේ ගහලා තියෙන මුලින්ම කාර් එලාම් සිස්ටම්. ඒ වගේම මේ හොඳ බොක්ස් එක ඇවිල්ලා තියෙන මේ වගේ තමයි බොක්ස් එක බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ගහලා තියෙනවා මේක ෆන්ක්ෂන්ස් ටික. මේක රිමෝට් එකෙන් එලාම් එක ඔන් කරන්න, ඕෆ් කරන්න, ඒ වගේම කීලස් එන්ට්‍රි, ඔටෝ මේක සිකියුරිටි වැටෙනවා. ඒ කියන්නේ මේක අපිට සිකියුරිටි ඔන් කරන්න අමතක වුණත් මේක සිකියුරිටි එක ඔටෝ ඔන් වෙනවා. ඒ වගේම පිටිපස්සේ අපේ කාර් එක වගේ නම් පිටිපස්සේ ඩිගි එක ඕපන් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල්. ඒ වගේම ඉග්නිෂන් කට් ඔෆ්. ඒ කියන්නේ අපේ වාහනේ ස්ටාර්ට් එකේ නම් තියෙන අපිට මේකෙන් කට් ඔෆ් එක නවත්තන්න පුළුවන්. කාර් ෆයින්ඩ් ඉන්, ඒ වගේ ගොඩක් දේවල් මේක තියෙනවා. මම ඉස්සර කියලා දෙන්නම් කොහොමද ඒව හයි කරගන්නේ කියලා. ඒ වගේම මෙතනත් පොඩි විස්තර ටිකම තියෙනවා. ලොංග් රේන්ජ්, ලොක් අන්ලොක්, ලයිට් ෆ්ලෑෂ්. ඒ කියන්නේ මේක අපිට සිග්නල් ලයිට් දෙක දෙන්න පුළුවන්, ඩබල් සිග්නල් වලට. ඒ වගේම ට්‍රංක් රිලීස් එක. ඒ තමයි ඒ වගේම ඒකේ තමයි බොක්ස් එක බලන්න පුළුවන් ඉන්නේ. මේ පැත්තේ මේ වගේ ලස්සන ලෝගෝ එකක් එක්ක බොක්ස් එක බලන්න පුළුවන්. අපි ඕපන් කරලා බලමු බොක්ස් එක මොන වගේද කියලා ඇතුළේ තියෙන්නේ. මේ වගේ තමයි අපිට බලන්න පුළුවන් ඉන්නේ බොක්ස් එක ඇතුළේ. ඉතින් අපිට මේ ප්ලේට් එක අයින් කරගන්න පුළුවන් මේ විදිහට. අයින් කරාම මේ වගේ තමයි බලන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන වයර් සෙට් එක සහ සෙන්සර්ස් ටික. ඒ වගේ මේක තමයි අපේ මුලින්ම මේක පෙන්නන්නම්. මේක තමයි මේන් යුනිට් එක. මේක තමයි අපේ වයර්ස් ටික ඔක්කොම ප්ලග් කරන්නේ. ඉතින් මේ යුනිට් එකේ වුණත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් ගත්ත මාතෘ වුණත් හොඳ බරක් තියෙනවා ඉතින් යුනිට් එක. ඉතින් මේ වගේ තමයි යුනිට් එක බලන්න පුළුවන් වෙන්නේ. මේක තමයි ඒරියල් එක. අපේ රිමෝට් එකේ ඩිස්ටන්ස් එක වැඩ කරන ඒරියල් එක තමයි මේක. ඊට පස්සේ අපිට රිමෝට්ස් දෙකක්ම දීලා තියෙනවා. ඉතින් මේ දෙකම කවර් එකේ ඉන්නේ. මේ වගේ රිමෝට් දෙකක්ම දීලා තියෙනවා. ඉතින් මේක ලොක් කරන්න, අන්ලොක් කරන්න, ඒ වගේම එලාම් එක මියුට් කරන්න, සිග්නල් ලයිට් ඔන් කරන්න, පිටිපස්සේ අපේ කාර් එකේ වගේ නම් ඩිකි එක ඕපන් කරන්න. ඒ වගේ සිස්ටම් ගොඩක් මේ මල්ටි ෆන්ක්ෂන් කී වලින් කරගන්න පුළුවන්. ඒ වගේම අපේ එලාම් එක ඇවිල්ලා තියෙනවා. මේක තමයි බස් එක. මේකේ අතරම ලොකු සවුන්ඩ් එකක් තියෙනවා. අතර ගත්තම උනත් හොඳ බරක් එහෙම උනත් තියෙනවා මේකේ. ක්වොලිටි එක අදින්නම් ඉතින් සුපිරි මේක නම් 12 වෝල්ට් එක මේක. මේ වගේ තමයි අපිට හෝන් එක බලන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි බොක්ස් එකේ උඩ සෙට් එක බලන්න පුළුවන්. මම මේක ඩායින් කියන්න. ඊට පස්සේ ගත්තම අපිට තියෙනවා මේ බොක්ස් එක ඇතුළේ වයර් සෙට් එක. ඉතින් මේක තමයි මුලින්ම සෙන්සර්ස් එක. මේක තමයි අපේ ඔයගොල්ලෝ දාන සාමාන්‍ය වාහනයක අපි සිකියුරිටි එකක් ඔන් කරලා දෙද්දී කවුරු හරි ටච් කරොත් එහෙම වාහනේ ඉතින් මේකෙන් තමයි සෙන්සිටිව් වෙලා ඒක අපේ සිග්නල් එක යුනිට් එකට ගිහිල්ලා එලාම් එක වදින. ඉතින් මේ සිස්ටම් එක තමයි මේක තියෙන්නේ. මේක අපිට සෙන්සිටිව් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේක මේ ප්‍රීසෙට් එක කරකවල මෙතන. ඒ කියන්නේ හයියෙන් ප්‍රෙෂර් එකක් ආවත් ඒ කියන්නේ වාහනේ තට්ටුවක් වැදුනත් මේක මේ සෙන්සිටිව් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. නැත්නම් අර පොඩි සෙන්සිටිව් එකකටත් මේක නිකම්ම වදින ගන්න. ඒ නිසා මේක සෙන්සිටිව් එක ඇඩ්ජස්ට් කරගන්න තියෙන මේක. ඒ වගේ මේක තමයි අර බ්ලින්ක් වෙන ලයිට් එක අර ඔයගොල්ලෝ දැකලා තියෙයි. වාහනේ කර සිකියුරිටි ඔන්ලා තියෙද්දි බ්ලින්ක් වෙනවා ඩෑෂ්බෝඩ් එකේ ලයිට් එක නිල් පාට. ඉතින් ඒක තමයි මේක. ඊට මේක තමයි මේන් ලයින් සෙට් එක. ඒ කියන්නේ මේකෙන් තමයි පවර් එක දෙන්නේ. ඒ වගේම සිග්නල් ලයිට් වලට වගේ දේවල් වලට අවුට් වෙන මම කියලා දෙන්නම් ඉතිරියේදී. මේක තමයි මේන් ලයින් එක. මේක සෙන්ට්‍රල් ලොක් සිස්ටම් එකට එන එක. ඉතින් අපි සෙන්ට්‍රල් ලොක් හයි කරනවා නම් මේකෙන් අපිට සෙන්ට්‍රල් ලොක් හයි කරන්න පුළුවන්. සෙන්ට්‍රල් ලොක් නැත්නම් මේක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම ඉදිරියේදී වීඩියෝ එකක් දාන්න සෙන්ට්‍රල් ලොක් උත් හයි කරන විදිය මේකටම. ඉතින් දැනට අපිට මේක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේක තමයි අපේ රිලේ එක. ඉතින් මේකෙන් පුරා අපිට ඉග්නිෂන් කට් ඔෆ් කරන්න මේ රිලේ එක හරහා. කියන්නේ වාහනේ කවුරු හරි හොරෙක් හරි ස්ටාර්ට් කරලා තිබ්බොත් අපිට රිමෝට් එකෙන්ම ඈත ඉඳන් උනත් ඉග්නිෂන් ඔෆ් කරන්න පුළුවන්. වාහනේ නවත්තන්න පුළුවන්. ඉතින් ආයෙත් උඩ යාට ස්ටාර්ට් කරන්න බෑ. ඉතින් මේක තමයි රිලේ එක. වගේම මෙතන තියෙන අපේ ක්වොලිටි ගැරන්ටි කියලා එක මේක කම්පැනි එකෙන් මේව එකක් මේකෙත් තියෙන 12 month warranty එකක් තියලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ satisfy වෙන්න පුළුවන් හොඳ product එකක් මේක. ඒ වගේම මෙතන මේක තමයි user manual එක. මේක ගහලා තියෙන one way car alarm system. ඉතින් මේකෙත් තියෙනවා මේක සිස්ටම් එක කොහොමද වැඩ කරන්නේ මල්ටි ෆන්ක්ෂන් කී වලින් වෙන දේවල් සියල්ල මේක ලියලා තියෙන. ඉතින් මේ කී වල බලන්න පුළුවන්. මේක සියලුම විස්තර මෙතන තියෙනවා. ඒ වගේම මෙතන තමයි ඩයග්‍රෑම් එක තියෙන්නේ. මේ ඩයග්‍රෑම් එක බලලා වුණත් මේක හයි කරගන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් නෑ මේවල.
ඒ වගේ මේ පැත්තේ තියෙනවා මේක සෙන්ට්‍රල් ලොක් හයි කරන තමයි මේ සිස්ටම් එක අවශ්‍ය වෙන්නේ. මේ සෙන්ට්‍රල් ලොක් හයි කරන තමයි මේ වයර් එකත් අවශ්‍ය වෙන්නේ. ඉතින් සෙන්ට්‍රල් ලොක් දැන් හයි කරන්නේ නැත්නම් මේක ගැන ගැටලුවක් කරගන්න එපා. ඒක ට්‍රබල් ෂූටින් ගැන පොඩි විස්තරයක් දීලා තියෙනවා මෙතන. මේක රිමෝට් එක වැඩ ගන්න තුගියොත් හරි ඒ වගේ දේවල් වලට මේකෙන් හෙල්ප් එකක් ගන්න පුළුවන්. බැටරිය බහලාද ඒ වගේ විස්තර ටිකක් මේක දීලා තියෙනවා. මොකක්ද දේවල් වෙන්න හේතුව කියලා තමයි මේක දීලා තියෙන්නේ. ඉතින් ඇත්තටම වැදගත් මැනුවල් එකක්. ඉතින් ඒක තමයි මේ බොක්ස් එක බලන්න පුළුවන් වෙනවා. බොක්ස් එක ආයෙත් තියාගන්න. මේ ටික තමයි අපේ යුනිට් එකේ අයිටම්ස් ටික. ඉතින් අපි මේක එකින් එක ප්ලග් කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මේක තමයි යුනිට් එක ගත්තම මෙතන තියෙන මේන් පෝට් එක. ඒ වගේ මේක තමයි සෙන්ට්‍රල් ලොක් පෝට් එක. මේක තමයි LED ලයිට් එක ඉන්පුට් කරන එක. ඒ වගේම මේක තමයි සෙන්සර් එක ඉන්පුට් කරන පෝට් එක. මම ඒක මේකට කනෙක්ට් කරගෙන පෙන්නනවා ඔයාලට. මේක තමයි LED ලයිට් එක. කියන්නේ මේකෙන් තමයි අපේ ඩෑෂ්බෝඩ් එකේ ලයිට් එක පත්තු වෙන්නේ. ඉතින් මම මේක මේ විදිහට කනෙක්ට් කරගන්නවා. මේක මාරු වෙන්නේ නැහැ. මේ හැඩේ තියෙන නිසා අනිත් පැත්තට ගහන්න බෑ. මේ විදිහට තමයි සෙට් වෙන්නේ. ඒක මේ විදිහට සෙට් කරගන්න පුළුවන්. ඉතින් අපේ මේක තමයි සෙන්සර් එක. මේකෙන් තමයි අර වාහනේ ටච් එකක් වගේ ආව ඔටෝමැටිකලි එලාම් එක ඔන් වෙන්නේ මේකෙන්. මේක මම මෙතන ක්ලිප් කරගන්නම්. හරි මේ දෙක මෙතන ක්ලිප් කරගත්තා. මම මේ වයර් එක කොට ලියා ගන්නම්. මේ එතකොට අපිට හොඳට පේනවා මේක. මේ විදිහට තමයි තියෙන්නේ. මේකත් හොඳ ප්ලග් එකක් තියෙන. ඉතින් මේක අපිට මේ විදිහට පැත්ත මාරු වෙන්නේ නැහැ. මේ විදිහට උඩ කට්ටේ මේ විදිහට ප්ලග් කරගන්න පුළුවන් මෙතන. හරි මම මේ විදිහට එකක් ප්ලග් කරගත්තා. ඊට පස්සේ මේ රිලේ එකයි මේක නම් දැනට අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඒක පස්සේ කියලා දෙන්නම්. ඉතින් මේක තමයි එලාම් එක. මේක තමයි යතුරු දෙක. ආයින් තියන්න. මේ විදිහට තමයි බලන්න පුළුවන් ඉන්නේ යුනිට් එක. ඉතින් මේක මුලින්ම කතා කරන්නම් වයර් සෙට් එක. ඉතින් මේකේ මුලින්ම රතු පාට ඇවිල්ලා තියෙන ධන සප්ලයි. මේකට තමයි ෆියුස් එකත් එක්ක ඇවිල්ලා තියෙන ධන සප්ලයි. මේක තමයි අපේ වාහනේ බැටරියේ ධන සප්ලයි දෙන්න ඕන. ඊට පස්සේ තියෙනවා අපේ මේක කළු පාට එක. මේ පාට වලින් අඳුර ගන්න පුළුවන්. මේක තමයි රින සප්ලයි එක. මේකට දෙන්නේ අපේ බැටරියෙන් හෝ අපේ වාහනේ නම් බොඩි එකෙන් එන්නේ රින. තමයි බොඩි එකට මේක සෙට් කරා නම් හරි. මේක එතකොට බොඩි එක යන එකට වගේ සෙට් කරාම මේකෙන් රින එනවා. එතකොට මේ යුනිට් එක ඔන් වෙනවා. ඉතින් ඔයාලට මේක බලාගෙන මේක ෆික්ස් කරගන්න පුළුවන්. මේක පාටත් එක්කම දීලා තියෙනවා. ඊට පස්සේ තියෙන මේක අපිට පින්ක් කලර් වයර් එකක් දීලා ටිකක් දිගට අනිත් වයර් වල දිගයි. මේක තමයි අපේ එලාම් එකට එන්නේ. ඒ කියන්නේ බස එකට. මෙන්න මේකට එන්නේ ඒක. ඉතින් මේකේ අපිට මේන රෝස පාට වයර් එක රතු පාටකට තමයි කනෙක්ට් කරගත්තේ. මම පොඩක් ටේප් කරගත්තා. හරි මෙතන ටේප් කරගෙන මේක තමයි රින. මේක සාමාන්‍යයෙන් අපි වාහනේ බොඩි එකට තමයි මේක රින හර්ත් කරන් තියෙන්නේ. මේක හයි කරන ගමන් මෙතනටම දීලා මේක හර්ත් කරගන්න පුළුවන්. දුම්රු පාට මේක තමයි සිග්නල් ලයිට්. ඔයගොල්ලෝ දැකලා ඇති එලාම් එකක් එහෙම වදිනකොට වාහන වල ඩබල් සිග්නල් පත්තු වෙනවා. ඉතින් මේකෙන් තමයි වැඩේ වෙන්නේ. ඉතින් මේක ඇතුලෙන් තමයි යුනිට් එකෙන් එන්නේ ඩබල් සිග්නල් අවුට් එක. අපි ඒකට කරන්න ඕන මේක ඇතුලේ තමයි රිලේ එකක් තියෙන්නේ. දෙපැත්තම සිග්නල් ලයිට් දෙක තියෙනවා. එක පැත්තක සිග්නල් ලයිට් එකක මැද පින් එක. ඒ කියන්නේ දන්නට තමයි මේක එක ලයින් එකක් දෙන්න ඕන. මේක අනිත් පැත්තේ සිග්නල් ලයිට් එක දන්නට තමයි දෙන්නේ. ඒ කියන්නේ මෙතන අපි හල් දෙනවා. දෙපැත්තේ ලයිට් දෙක දන්නට දුන්නම හරි. රින නෙමෙයි දන්නට දෙන්න ඕන මේවා. දන්නට දුන්නම සිග්නල් ලයිට් උත් වැඩ කරනවා. ඊට පස්සේ තියෙන මේ ඉතින් අපිට මේ වයර් නම් එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. මම පෙන්නන්නම්. මේව මොනවද කියලා. ඉතින් දැනගන්න අවශ්‍ය නිසා මේ මම ඉතින් අපිට ලොකුවට අවශ්‍ය වෙන්නේ නැති වයර් ටිකක් තියෙන මෙතන. අපිට තියෙන ග්‍රීන් ලයින් එක. මේ ග්‍රීන් ලයින් එකෙන් වෙන්නේ වාහනේ පිටිපස්සේ කාර් එකක් ඔකේ නම් පිටිපස්සේ ඩිකි එක ඕපන් කරගන්න පුළුවන් මේකෙන් එන සප්ලයි එක. ඒ ඩිකි එකේ මෝටර් එකේ දන්නට දුන්නම ඔටෝම අපේ රිමෝට් එකෙන් මේක ඩබල් ප්‍රෙස් කරාම මේ තුන්වෙනි ස්විච් එක වගේ මම මතක. ඒක ඩබල් ප්‍රෙස් කරාම මේකට සිග්නල් එකක් ඇවිල්ලා අපේ ට්‍රංක් එක ඔටෝම ඕපන් වෙනවා. මේ ලයින් එකට පිටිපස්ස ට්‍රංක් එකේ මෝටර් එක සප්ලයි දුන්නා. මේක තමයි කොළ පාට වයර් එකෙන් වෙන්නේ. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් නිල් පාට වයර් එක. මේකෙන් එන්නේ අපේ දොරේ තියෙන ලයිට්. ඒ කියන්නේ වාහනයක දොරක් කැරියම උඩ ඇතුලේ ලයිට් එකපත් වෙනවා. ඒ ලයිට් එකේ අවුට් එක මේකට දුන්නොත් අපි මේක එලාම් ඔන් කරලා තියෙන වෙලාව කවුරු හරි වාහනේ ඇරියොත් ඔන්න උන ගමන් මේ සිස්ටම් එක ඔන් වෙනවා. එතකොට එලාම් එක වදින ගන්න. මොකද යතුරු තියෙන කෙනා මේක අන්ලොක් කරලා තමයි වාහනේට ඇතුල් වෙන්නේ. ඉතින් හොරෙක් වගේ ඇතුල් වෙන්න කිව්වොත් යතුරු දාලා ඕපන් කරපුවම අර ලයිට් එක ඔන් වෙනවා එක්කම මේකට සප්ලයි ඇවිල්ලා මේ සිස්ටම් එක ඔටෝමැටිකලි වදින ගන්නවා. ඉතින් ආයි මේක රිමෝට් එකෙන් ඔෆ් කරන ගමන් ඒක දිගටම වදිනවා. මේක තමයි මේ ලයින් එක නිල් පාට එක. ඊට පස්සේ තියෙන අපිට සුදු පාට වයර් එක. මේක අපිට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. මේක තමයි අපේ මේන් යතුර. ඒ කියන්නේ යතුරට දෙන්න සප්ලයි එක. ඒ යතුරේ තියෙනවා ඔයගොල්ලෝ දන්නවා ඇති ACC on start කියලා ස්ටෙප් තුනක්.
ඉතින් මුල්ම ස්ටෙප් එකෙන් ධන ලයින් එකක් අරගෙන තමයි මේකට දෙන්න ඕනේ. ඒ කියන්නේ මේක සිස්ටම් එක වැඩ ගන්න මෙහෙමයි. මේක අපි අන්ලොක් කරත් විනාඩියක් වගේ ඇතුළත ඔටෝ මේක ලොක් වෙනවා. ඒ කියන්නේ අපිට දැන් මේක සිකියුරිටි ඔන් කරන්න අමතක වුණත් මෙයා ඔටෝම ලොක් කරගන්නවා. ඉතින් ලොක් කරගත්තම ආයි ඉතින් එලාම් එක වදිනවා පොඩි හෙලවීමක් වුණා. ඉතින් මේකෙදි වෙන්නේ අපි වාහනේ නැගලා විනාඩිය ඇතුළත යතුරු දැම්ම ගමන් මේකට සප්ලයි ඇවිල්ලා මෙයා දැනගන්නවා මේක ඕන වාහනේ නැගලා තියෙන ඉතින් මේක සිස්ටම් එක වැඩ ගන්න අවශ්‍ය නැහැ කියලා මෙයා දැනගන්නවා. එතකොට මේ සිස්ටම් එක ඔටෝමැටිකලි ඔන් වෙන්නේ නැහැ. ඒකට තමයි මේ වයර් එක දීලා තියෙන්නේ. ඉතින් මේ වයර් එක අනිවාර්යෙන් දෙන්න ඕනේ නැත්නම් අපි වාහනේ නැග්ගත් මේකේ ලාම් එක වැඩ කරනවා. ඉතින් ඒ ලාම් එක ඔටෝමැටිකලි ඕෆ් වෙන එක තමයි මේ ලයින් එක මේ සුදු එක. ඊට පස්සේ අපිට තියෙනවා ඔරෙන්ජ් කලර් වයර් එකක්. ඉතින් මේක දෙන්නේ බ්‍රේක් ලයිට් එකට. ධන සප්ලයි දුන්නා. ඉතින් කවුරු හරි දාන්න දු බ්‍රේක් ෆෑගුවත් මේ ලාම් සිස්ටම් එක වැඩ කරනවා. ඉතින් ඒකට තමයි එකක් දීලා තියෙන්නේ. ඉතින් මේව නම් ඉතින් ලොකුට අවශ්‍ය නැහැ. ඉතින් අපේ සිස්ටම් එකට මම මේ ඔක්කොම අයින් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා අපිට yellow කලර් එකක්. මේකෙන් තමයි අපේ ඉග්නිෂන් එක කට් ඔෆ් කරන්න. ඉතින් අපේ රිමෝට් එකෙන් ලොං ෆ්‍රිස් කරාම තුන්වෙනි එක හෝ හතරවෙනි එක මම නම් හරියට මතක නැහැ. ඉතින් ඒක ලොං ෆ්‍රිස් කරාම මේකට සප්ලයි එකක් ඇවිල්ලා මේ විදිහට ඩයග්‍රෑම් එකෙත් පේනවා. මෙතන තියෙන්නේ yellow line එක ඇවිල්ලා අපේ මේ රිලේ එකේ අපි රිලේ එකක් දෙන රිලේ එකේ ගහලා තියෙනවා 86 85 87 ඒ අංක ටික මෙතන ඒ අංක වලට තමයි දෙන්න තියෙන්නේ. මේ yellow line එක දෙන්න තියෙන්නේ ඇවිල්ලා 86 වෙනි පින. ඒ කියන්නේ මේකෙත් කහ පාටේ වයර් එකකට තමයි මේක සප්ලයි දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේ white එක දෙන්න ඕන අපේ යතුරේ on කියන ස්ටෙප් එකට තමයි සුදු පාට එක දෙන්න ඕන. ඒ වයර් තුන හොයාගන්න පුළුවන් ඔයාලට යතුරේ ගාව තියෙන ක්ලිප් එකෙන් වයර් තුන හොයාගන්න පුළුවන්. ක්ලිප් එක ගලවමු වයර් තුන එතන තියෙනවා ගහලා. ඉතින් ඒ වගේම මෙතන 30 කියන ලයින් එක, ඒ කියන්නේ 30 කියන්නේ මේ කොළ පාට එක දෙන්න ඕන ස්ටාර්ට් කියන පොසිෂන් එකට මෙතෙන්ට. ඒ වගේම 87 කියන ලයින් එක තමයි ස්ටාර්ටර් මෝටර් එකට සප්ලයි යන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේ කොළ පාට මේ පෝට් එකේ වයර් එකේ. ඉතින් ඒක තමයි මේක තියෙන්නේ. ඉතින් ඒක තමයි yellow එක අයින් කරගන්න. ඊට පස්සේ තියෙනවා අපිට purple color එක. මේක තමයි purple color එක. මේකෙන් පුළුවන් අපිට ඔයාගේ වාහනේ ඔටෝ වින්ඩෝස්, ඒ කියන්නේ වීදුරු ඔටෝ මේ කියන්නේ මෝටර් එකෙන් වැඩ කරනවා නම් මේකෙන් සප්ලයි එකක් දීලා තිබ්බම ඒකේ සිස්ටම් එකේම අපි දැන් වීදුරු භාගයට උස්සලා තිබ්බත් අපි මේකෙන් ඔටෝ ලොක් කරපු ගමන් ඔටෝමැටිකලි අර භාගයට විසිතුණු වීදුරු ටිකත් උඩටම ඉස්සිලා යනවා. ඉතින් ඒකට සප්ලයි ඉන්නේ මේකෙන්. ඉතින් මේකෙන් ඒ දේ තමයි වෙන්නේ. ඉතින් ඒ ටික තමයි මේ වයර් ටිකෙන් බලන්න පුළුවන්. ඉතින් මම හිතනවා වයර් ටික ගැන ඔයාලට තේරෙන්නේ නැති කියලා අපි මේක පොඩක් පව අප් කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම මේකට 12 වෝල්ට් බැටරි එකක් ගෙනාවා දැනට පෙන්නන්න. මම ඉදිරියේදී මේක වාහනේටම සෙට් කරලා පෙන්නන්නම් කොහොමද වැඩ ගන්න කියලා. මම දැනට මේක පොඩක් පව අප් කරලා පෙන්නන්න. ඉතින් මම කිව්වා මේ අපේ බස් එකත් රිනට සප්ලයි දෙන්න ඕනේ කියලා. මම රින දැන් මෙතන වාහනේ නැති නිසා මම මේක මෙතෙන්ට. ඉතින් මේක තමයි අපේ යුනිට් එකේ රින කළු පාට බලන්න පුළුවන්. ඒක මෙතෙන්ට මේ රින තමයි සප්ලයි ඉන්න ඕන. ඒ වගේම මේ මම බස් එකේ රිනත් මෙතෙන්ටම දෙන්නම්. මොකද ඔක්කොම රින අපේ මේ එක ලයින් යන නිසා, ඒ කියන්නේ බොඩි එකෙන් එන නිසා. ඉතින් දැනට මම මේ බැටරිය දී ගන්න මේ විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන රතු ලයින් එක අපේ දැනට දෙන්න. මම මේ පොඩ්ඩක් එලාම අනිත් පැත්ත හරව ගන්න සාද්ද වැඩි නැත්තම්. දැන් මේක යුනිට් එක ඔන් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන ලයිට් එක බ්ලින්ක් වෙනවා. මේ ලයිට් එක බ්ලින්ක් කරනවා කියන්නේ ඔටෝමැටිකලි එලාම එක ඔන් වෙලා තියෙන්නේ. දැන් මේක මම පොඩ්ඩක් දැන් ඕෆ් කරගන්න. මේ දෙවෙනි ඉඳන් ඕෆ් කරන් තියෙන්නේ. දැන් එලාම ඕෆ් වෙලා තියෙනවා. ඕෆ් වුණාම වලට ලයිට් එක පේන්නේ නැහැ. එහෙනම් මේ සෙන්සර් එක පේනවා අපිට ටච් වෙන ලයිට් එක පත් වෙලා. ඒක අපිට ඇඩ්ජස්ට් කරගන්න තියෙන්නේ. මේක මෙතන පොඩක් කරකවලා පොඩ්ඩ ටච් වුණා. දැන් මේ ලයිට් එක පත්ලා පේනවා මේක වැඩ කරනවා කියලා. මේ තමයි සිග්නල් අවුට් එක. ඉතින් මේක සිග්නල් ලයිට් දෙක දුන්නා මේකත් පත්තු වෙනවා. ඒ කියන්නේ සිග්නල් ලයිට් එක ඩබල් වෙලා පෙන්වනවා. ඒ කියන්නේ දෙපැත්ත. ඔයාලට පේන්නේ නැද්ද? දැන් මේක මේ ඔටෝමැටිකලි ලොක් වුණා. දැන් මම මේක මුකුත් තිබුවේ නැහැ. ඔටෝමැටිකලි තමයි ලොක් වුණේ. ඒ කියන්නේ දැන් මේක මම කලින් කිව්වා අන්ලොක් කරලා වාහනේ නැග්ගත් මේක ඔටෝමැටිකලි අන්ලොක් කරගන්න. ඉතින් අපේ කොහේ හරි යන ගමන් මේක ඔන් කරන්න අමතක වුණා මෙයා ඔටෝමැටිකලි ලොක් කරගන්නවා. තප්පර 30ක් විනාඩි තප්පර 45ක ඇතුළත අපි දැන් ඒක වාහනේ යන වෙලාවට ඒක අවශ්‍ය නැති නිසා අපි ඒකට වඩ පේනවාදී මේ මගේ සද්දෙටත් මේක සෙන්සිටිව්. ඉතින් මේක මේ කටහඬට සෙන්සිටිව් නිසා තමයි මේ ඔටෝ අදින්න ගන්න. ඒ කියන්නේ ඒක අර එලාම කොට ඔන් වුණාම තමයි ඒක වෙන්නේ. ඉතින් දැන් අපි මේ සිස්ටම් එක නැති ගන්න. ඒ කියන්නේ අපි වාහනේ නැගලා යතුරු දැම්මොත් මේක ඔටෝමැටිකලි ලොක් වෙන්නේ නැහැ. ඒකට කරන්න ඕනේ මෙතන ධන සප්ලයි මේ විදිහට දුන්නම සුදු වයර් එකට දාන දුන්නම ඒ කියන්නේ අපේ යතුරු
යතුරෙන් එක කට්ටයක් දාපුවා මේකට ධන සප්ලයි තමයි ඉන්නේ. ආපුවා මේ සිස්ටම් එක ඔටෝමැටිකලි ඔන් වෙන්නේ නැහැ. දැන් අපි කොච්චර වෙලා හිටියත් මේ විදියට මේක ඔටෝ ඔන් වෙන්නේ නැහැ. ඉතින් අපි ආයි කවදා හරි යතුර ඕෆ් කරාම තමයි මෙයා ආයි ඔටෝමැටිකලි ඔන් කරගන්නේ. ඉතින් මේ විදිහට තමයි සිස්ටම් එකට ගන්න. මේ ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් මේකෙන් තුන්වෙනි එකෙන් පුළුවන් අපිට මේ එලාම් නිකන් ඈතින් දමුණත් මේ වදින්න සලස්වන්න මේ විදිහට. මේ විදිහට ඉතින් මම දැන් මේ සප්ලයි ගලව ගන්නම්. මේක ඔටෝ ලොක් වුණාම මගේ කටහඬට මේක ඇක්ටිව් වෙලා මේ සවුන්ඩ් එක එනවා. ඉතින් මේ ටික තමයි ඉතින් කතා කරන්න තියෙන්නේ. මේක ලැප්ටොප් බැටරි ඉතින් අයින් කරගන්න. මම හිතන වීඩියෝ ගැන තේරෙන්නේ නැති එක මොකද මේක ලොකු වයරින් ඩයග්‍රෑම් එකක් නැහැ. මේ ඩයග්‍රෑම් එක මෙතනින් බලාගෙන උනත් ඔයාලට කරගන්න පුළුවන්. මක්කර ගැටලුවක් තියෙනවා වීඩියෝ බලන්න දාන කමෙන්ට් එකක්. ඉතින් මම ඒක රිප්ලයි එකක් දාන්නම් මේක ගැන. ඉතින් මේක ගැන මිල කතා කරලා මම කිව්වා මිලයි මේක ගත්ත තැන කියන්නම් කියලා. ඉතින් මේක නම් රුපියල් 6500ක් 7000ක් වගේ තමයි වුණේ මිල. ඉතින් ඇත්තටම මේ කාලේ හැටියට මේ මිල මේක වටිනවා. ඉතින් මේ වගේ ඒ මිලට ගන්න එකත් සාධාරණයි කියලා මම හිතනවා. ඒ වගේම අද කාලේ තත්ත්වෙත් එක්ක රටේ ඒ වගේ මේක ඔයාලට කොහොමවත් රස්තියවන්න ඕකි. ගෙදරදීම හයි කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ටික මම කියලා දුන්නා මේ විදිහට තමයි කරගන්න තියෙන්නේ. ඉතින් මේ වල ලොකු දේවල් නැහැ. ඉතින් ඕන කෙනෙකුට මේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මම මේක මිලදී ගත්තේ අපේ තියෙන FB එකේ page එකක් D Audio House කියලා. මේ වැටෙන්නේ ඒගොල්ලොන්ගේ logo එක. මෙතන වැටෙන්නේ මේගොල්ලොන්ගේ FB page එක. ඉතින් මේකට ගිහිල්ලා ඔයගොල්ලන්ට මෙයාත් එක්ක contact කරගෙන මෙයාට message එකක් දාලා විස්තර දැනගන්න පුළුවන් මේක ගැන. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. free delivery ඒගොල්ලෝ කරන ඒ වගේම cash on delivery ගන්න. ඉතින් ගෙදරට ආවම සල්ලි දෙන්න පුළුවන් විදිහට තමයි අපිට මේක ගන්න පුළුවන්. ඉතින් ඇත්තනම වර්ණ සේවයක් ඒගොල්ලොත් කරනවා. ඉතින් ඒගොල්ලොන්ගෙත් ගොඩක් දේවල් ගොඩක් කස්ටමර් බේස් එකක් ඉන්නේ. ඉතින් බලන්න පුළුවන් ඒගොල්ලොන්ගේ FB page එකකට ගිහලා ඉතින් ඒ දේවල් ටික තමයි අද කතා කරන්න තියෙන්නේ. ඉතින් මම මේක ඊළඟ වීඩියෝ එකේ ගේන්නම් සෙන්ට්‍රල් ලොක් එක. මේක සෙන්ට්‍රල් ලොක් එකක් ෆික්ස් කරන වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් මේ වීඩියෝ එකත් බලන්න සෙට් ලා ඉන්න. අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එකත් ක්ලික් කරලා all දාගන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපුවා ඔයාලට notification එකක් ගෙනගන්න පුළුවන්. ඉතින් අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ එකක් හම්බුනා. ඔයාලට සුබ දවසක්. අපි random plus SL